ඒකත් නම කියනකොට ඒකෙන් 108න් 21ක් ඔයාගේ නමට හොඳේ. ඉතුරු ටික එයාගේ නමට. ඔයාගේ නම ඉස්සෙල්ලා කියන්නකෝ. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ අන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ උසා ප්‍රාණ ප්‍රාණ ප්‍රාණේස බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණුංච සත්‍ය මූලය අන්තරාජ්‍ය නමෝ නම. එකක් දාන්න. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ අන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ උසා ප්‍රාණ ප්‍රාණ ප්‍රාණේස බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණුං චක්‍රණේශ්වර සත්‍ය මූලය අන්තරාජ්‍ය නමෝ නම. 21ක් වුණාම කියන්න හොඳේ. මේ දෙවෙනි එකනේ කිව්වේ? ඔව් දෙක කිව්වේ. ඔව් තුන කියන්නේ. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ අන්ත ප්‍රාණ අන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ උසා ප්‍රාණේ ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු ච සක්සි මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ අන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණේ ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍රණේශ්වර සක්සි මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ අන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණීය ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍රණේශ්වර සක්සින් මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ අන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණීය ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍රණේශ්වර සක්සින් මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ අන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණීය ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍රණ සක්සින් මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ යන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණීය ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍රණේශ්වර සක්සින් මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ යන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණීය ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍රණේශ්වර සක්සින් මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ යන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණ ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍ර සක්සින් මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ යන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණ ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍රණේශ්වර සක්සින් මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ යන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ පෞසා ප්‍රාණ ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍රණේශ්වර සක්සින් මූලය අන්තරාජ්‍ය නමෝ නම. ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණ යන්ත ප්‍රාණ මන්ත ප්‍රාණ අවසා ප්‍රාණී ප්‍රාණ ප්‍රාණේශං ඕම් බ්‍රහ්ම දණ්ඩන් විෂ්ණු චක්‍ර ඕම් ඉන්දියට වරු වාරුවාවා කෙම්බර සූනියන් දිට්ඨි වාරුවාවා පාතාල දිට්ඨින් පාතාල උඩ අට වරෙන් ඉර හඳ පලාගෙන වරෙන් මහ මුහුදු සලිත කරගෙන වරෙන් විල්ලතේ නොහිත වරෙන් ඇලි අතේ නොහිත වරෙන් සප්ත සමන්ත කූට පර්වතේ නොහිත වරෙන් පොජ්ජුල අතරේ නිදන්නේනේ අතුරු ඉගිලීගෙන වරෙන් විසදුම කේතු මාලාවෙන් වරෙන් ඊරි කටුවෙන් වරෙන් පොඩ්ඩි කටුවෙන් වරෙන් මහසෝන් කටුවෙන් වරෙන් මෙම දෙන මල් පහන් දොළ බිලිගෙන කපගනී යාළුවේ හිරි කුමාරයා තුන් බිල්ලේ මහසෝන් යක්ෂණී විකාර මල් මදන මෝහිනී මුළු සූනියම් පලි පොදිටි නිලරම දැඩි මුණ්ඩෙන් දේවසර දිට්ඨින් කුරුම්බර දිට්ඨින් ඔඩ්ඩි කුමාර දිට්ඨි දිට්ඨි ඒස්වා නමෝ නමෝ ඉන්දිර වඩිනවා රුවාවා කෙම්ර සූනියම් දිට්ඨින් වාරුවාවා පාතාල දිට්ඨින් පාතාල උඩ අට වරෙන් ඉර හඳ පලාගෙන වරෙන් මහ මෝදු සහිත කරගෙන වරෙන් විල් අතේ නොහිත වරෙන් ඇලි අතේ නොහිත වරෙන් සප්ත සමන්ත කූට පර්වතේ නොසිට වරෙන් ස්වාන් නමෝ නම. ඕම් ජීව ප්‍රාණ ජීව ප්‍රාණ භූත ප්‍රාණ දිට්ඨි ප්‍රාණය ස්වාන් නමෝ නම. නම් මොකද එයාගේ? එයාගේ නම කියනකොට අර එක එක අයින් කරන්න හොඳේ. ගල් 108ක් මගෙන් ජීවන් වෙන්න ඕන නමට හොඳේ. 108ක්. නම කියනකොට අයින් කරන්න ඕනේ. නම කියනකොට එකක් අයින් කරන්න. ඕම් කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ඒසං ඕම් කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒෆා 108ම අයින් වෙන්න ඕන හොඳේ. ඔව් දැන් එකක් අයින් කරා. එකක් අයින් ගියා. නම කියනවා. ඕම් කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ඒසං ඕම් කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒෆා ඕම් කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒෆා ඕම් කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ඒසං ඕම් කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒෆා ඕම් කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ස්වං ඕම්. කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒසා ඕං කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ස්වාහා ඕම් කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒසා ඕං කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ස්වාහා ඕම් කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒසා ඕං කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ස්වාහා ඕම් කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒසා ඕං කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ස්වාහා ඕම් කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒසා ඕං කාලි මහා කාලි භද්‍ර කාලි වජ්ජ කාලි සිද්ධි කාලි ස්වාහා ඕම් කදිලම් මයිලේ ඔඩු ඔඩු ඒසා.